අපි පටන් ගමුද එහෙනම්? ඔයා රැප් සීන් එකේ ඉන්නේ රැප් කියන්න පුළුවන්ද? කොච්චර කාලෙක ඉඳන් රැප් කියනවද ඉතින් ඔයා? නම් මොකද්ද ඔයාගේ? දනා. කොහෙන්ද දෙන්නේ ඔයා? නිලමැසිගොඩ පාර පඩගඳාන. පටන් ගමු නේද? පුක්‍රණ පුක් ගඳ පුක්‍රණ පුක් ගඳ හෙළු ගඳ බලු ගඳ පුක්‍රණ පුක් ගඳ පුක්‍රණ පුක් ගඳ පුක්‍රණ පුක් ගඳ රණ මග ටිටින් ටිටින් රණ මග පුක්‍රණ පුක් ගඳ පුක්‍රණ පුක් ගඳ පුක් ගඳ පුක් ගඳ පුක් ගඳ ගහන්න හනුමගේ වලිගෙට ගිනි තියන්න රණ මග පුක් ගඳ ලැට් එක පුක් ගඳ බ්ලොක් ගල ලැට් එක පුක් ගඳ බ්ලොක් එක ලැට් එක බ්ලොක් එක ලැට් එක බ්ලොක් එක සක්කිලි ලැට් එක රණ මග පුක් රණ මග පුක් රණ මග බීට් සදද්දි සද්දෙට කැරකෙන්නේ උඹලා ආතල් එකේ නෙවෙයි ඉන්නේ අනුන්ට වෛරෙන් ඉන්නේ. ලාං මට වත්තේ හුලාං කලගම් වත්තේ හුලාං උඹලගේ LSD අතර ගත්තා මම ගන්නෙ මේවා. කැරකිලා විසි වෙද්දි ආයුධ වෙන්නේ රෝවා. 100 රොයිටර් පුවත් සේවය. කැරකිලා විසි වෙද්දි අතල් වෙන්න මේවය. පිහි කරකලා අල්ලන මේක තාලය. පිහියමන්නේ කරකලා දෙන්නේ උඹලගේ ආලෙට. රෙන මග පුක් රෙන මග පුක් රෙන මග පඩේ ගඳේ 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 හුක් ගඳ හුක් ගඳ හුක් ගඳ හුක් පුක් ගඳ හුක් රෙන මග පුක් රෙන මග පුක් රෙන මග රෙන මග රෙන මග රෙන මග රෙන මග පුක් රෙන මග පුක් රෙන මග රෙන මග පුක් රෙන මග රෙන මග පුක් රෙන මග පුක් රෙන මග මග පුක් රෙන මග පුක් රෙන මග රෙන මග රෙන මග රෙන මග රෙන මග පුක් රෙන මග පුක් රෙන මග රෙන මග රෙන නෑ නෑ නරක වචන කියන්න බෑ මෙතන. ඌ ඕකේ ඕකේ සෝරි වා මේ වචන නරක වචන කියන්න බෑ බොහොම මේ ඕකේ ලස්සන ලස්සන වචන ටිකක් කියන්න. හරි පටන් ගමු. හරි පටන් ගමු. ආ උත්සාහ කරන්න. හරි 1 2 3 කෝ ඒකම දිගටම කියන්න. සිංහල සිංහල එකක් බැරිද? පවනේ දුමක් දාගෙන සැපසේ. ආහා. මම මැරතන් දාලා ගහන්නේ අතල් සඳ කිරණේ. මගේ යොහානි හංසිකාගේ ගවුම ගොඩක් හිරනේ. ආ මම ඉන්නේ දවල්ට ආතල් එකේ හිරු කිරණේ. මද පවනේ දුමක් දාගෙන සැපසේ. ආහා. මම මැරතන් ඩාන්ස් කරන්න පුළුවන්. බලමු ටිකක්. ආ ඩාන්ස් කරන්න. හරි මල්ලි. ඔයාලා හොඳට එන්ටර්ටේන් කරන්න පුළුවන්. හැබැයි මල්ලි මේක රැප් බැටල් එකක්. ඔව් යස්. ඒක නිසා අපි ඔයාට රැප් එක දෙන්නේ නැති වෙයි. ඔව් ඒකෙන් හින්දා අපිට බෑ. හැබැයි ඔයාට රඟපාන්න අවස්ථාවක් අපි ඉදිරියේදී දෙනවා. මං හිතන්නේ රැප් බැටල් එක නම් හරියන්නේ නෑ ඔයාට. අවුල්. මල්ලි මොකද උනේ? මොකද උනේ කියන්නේ තේරුන්නේ නෑ රැප් එකට. මොකද්ද ඒ කරේ දැන් ඔයා රැප් බැටල් එකට ආවට පස්සේ රැප් කරනව වෙනුවට ඔයා රඟපානවා, ඔයා සින්දු කියනවා, ඔයා ඩාන්ස් කරනවා. ඒක තමයි. ඒ ගැන මොකද හිතන්නේ? ඒ වගේ අභියෝග දීපු එක ගැන ඔයා එන්නේ වෙන කාරණයකට. දැන් ඔයා හිතන්නේ ඔයා බයිට් වුණාද මෙතන? තොපිය වෙනවා නම් බලමුකෝ නම තොපිය වෙනවා නම් බලමුකෝ.